නමෝ බුද්දාය. කොහොමද ඔයාලට ඔයාලා හැමෝම ගොඩාක් හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් කොහොම හරි මේ අවුරුද්දේ අවසානයටත් අපි ආව නේද? තව මාස දෙකකින් මේ අවුරුද්දත් ඉවරයි. දවස් 365න් 300කට එහා අපි ගෙවලා ඉවරයි. දැන් අපි හැමෝම ලබන අවුරුද්ද ගැන තමයි හිතන්නේ. හරි හිතමු. හැබැයි ඊට කලින් මේ අවුරුද්ද ගැන ඔයාලා හිතලා බැලුවද? මේ ගෙවිච්ච මාස 10 ගැන ඔයාලා හිතලා බැලුවද? මේ මාස 10ට ඔයාලා කොච්චර බණපද අහන්න ඇතිද? කොච්චර යහපත් දේවල් අහන්න දකින්න ඇතිද? කොච්චර සත්පුරුෂයන්ගෙන් ඔයාලට දැනුමුතුකම් ලැබෙන්න ඇතිද? හැබැයි ඔයාලගෙන් කීයෙන් කී දෙනාද මේ දේවල් ජීවිතයට එකතු කරගත්තේ? අඩුම පොඩි හරි දෙයක් තමන්ගේ ජීවිතයට එකතු කරගත්තද? පොඩ්ඩක් හිතලා බලන්න. එහෙමත් නැත්නම් ගිය අවුරුද්දේ හිටපු කෙනාමද තාමත් ඉන්නේ? තමන්ගේ අඩුපාඩු හදාගන්න නිකන්වත් උත්සාහ කළා නැද්ද? මොකද ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපිට අපේ වැරදි අඩුපාඩු පේනවා හරි අඩුයි. අපිට පේන්නෙම අනුන්ගේ අඩුපාඩු. ඒක නිසා අපේ අඩුපාඩු කොච්චර තිබුණත් අපි ඒව හදාගන්න උත්සාහ කරන්නේ නැහැ. ඇයි ඉතින් පේන්නේ නැහනේ. බලන්නෙම අනුන්ගේ දේවල්. බණ ඇහුවත් අපි හිතන්නෙම අනුන්ට මේ දේවල් තියනවාද කියලා. එහෙමත් නැතුව අපේ අඩුපාඩු අපි හදාගන්න උත්සාහ කරන්නේ නෑනේ නේද? ඉතින් අපි එන්න අපේ මරණය කරා යන මිනිස්සු. තව කොච්චර දවස් අපිට ජීවත් වෙන්න වෙයිද දන්න. එක තප්පරෙන් තප්පරේ අපි යන්නේ අපේ මරණයට. එක තප්පරයක්වත් විනාශ කරන්න ඕනේ නෑ කියලා තමයි මම නම් විශ්වාස කරන්නේ. නිකමට හිතන්න අපි මනුසාත්මයක් ලබන්න කොච්චර පින් කරලා ඇද්ද? ස්වාමීන් වහන්සේලා බණ දේශනා කරනකොට කියනවා අපි සංසාරයේ පැවිදි වෙලා ඉන්නේ නැති. අපි ගොඩාක් පින් දහම් කරන්න ඇති. ඒ වගේම අපි බුදුරජාණන් වහන්සේගෙන් බණපද අහන්න ඇති. හැබැයි සම්පූර්ණ බණපද අහලා නැහැ. සම්පූර්ණයෙන්ම බණපද ඇහුවා නම් අඩුම තරමේ අපි සෝවාන් හරි වෙනවනේ නේද? ඒ තරම් පින් කළා නැහැ. හැබැයි බුදුරජාණන් වහන්සේලාගෙන් බණපදයක් හරි අහන්න නැති. බාගෙට අහන්න නැති. අපි පින් කරපු මිනිස්සුනේ. ඒකෙන් හින්දානේ මේ මනුස්ස ආත්මයක් ලැබුණේ. ඉතින් කැමති නැද්ද තමන්ගේ පෙර පින් බලගතු කරගන්න? ළමයින්ට පොඩි කාලේ ඉඳලම පිනට දහමට ලැබි කරන්න. අපි ගොඩාක් හිතන්නේ වයසට ගිහිල්ලා බණ භාවනා කරන්න ඕනේ, සිල් සමාදන් වෙන්න ඕනේ. දැම්ම ඒකට සුදුසු කාලයක් නෙමෙයි. තරුණ කාලේ කියන්නේ ජොලියේ ඉන්න ඕනේ කාලේ කියලා. නෑ. මේ කාලේ තමයි ගොඩාක් දේවල් අපිට තේරෙන කාලේ. වයසට යන්න එක තැන ඉන්න අමාරුයි, කොන්දේ අමාරු, කකුල් අමාරු, ඔළුවේ අමාරු, ඇහෙන්නේ නෑ හරියට, පේන්නේ නෑ. අපි දන්නේ නෑ අපිට මොනවා වෙයිද කියලා. ඉතින් ඒක නිසා පොඩි ළමයිව දැන් ඉඳලම පොඩි කාලේ ඉඳලම බණට දහමට යොමු කරන්න ඕනේ. මං හිතනවා එහෙම යොමු කරායින් පස්සේ තව එයාලා කුසලට නැඹුරුනායින් පස්සේ එයාලගේ ජීවිතේ පිනෙන් ඉතිරේවි. මොකද එයාලගේ පෙර පින් ඉස්මතු වෙනවා. මේ කරන පින්වල බලමහිමෙන් තව ජීවිත ලස්සන වෙනවා. එහෙම නේද? නිකමට හිතන්න අපි දැන් ලබන අවුරුද්ද ගැන ඔක්කොම ප්ලෑන් ගහලා ඉවරයි. ලබන අවුරුද්දේ මම වෙඩින් එක ගන්නවා. ලබන අවුරුද්දේ මම රට යනවා. ලබන අවුරුද්දේ මම මේ විදිහට ගේ හදනවා. ලබන අවුරුද්දේ මම මගේ ඩිග්‍රී එක ගන්නවා. ලබන අවුරුද්දේ මම මගේ පෙනුම චුට්ටක් වෙනස් කර ගන්නවා. ඔය වගේ ගොඩාක් දේවල් අපි දැන්ටම ප්ලෑන් කරලා ඉවරයි. හැබැයි කාටද හිතුනේ ලබන අවුරුද්දේ ඉඳලා මම හරියට බුද්ධ වන්දනාව සිද්ධ කරනවා. ලබන අවුරුද්දේ ඉඳන් හරි මම පන්සිල් සමාදන් වෙනවා හරියට. බඹසර රකින්නවා. මිනිසුන්ට නිନ୍ଦා අපහාස කරන්නේ නැතුව ඉන්නවා. මම්මගේ තියෙන අඩුපාඩු ටික හදා ගන්නවා. ලබන අවුරුද්දේ මම සිල් සමාදන් වෙනවා. මම පුළුවන් තරම් පිනට දහමට යොමු වෙනවා. නිකමට කාට හරි හිතුණාද? කවුරු හරි ලබන අවුරුද්දේ කරන්න ඉන්න පින් ගැන හිත ඒව සැලසුම් කරාද? එහෙම ඉන්නව ඇත්තේ හරීම ටික දෙනයි. අපි ගොඩාක් අය ලෞකික දේවල් හිතනවා. හැබැයි අපි ලෝකෝත්තර පැත්ත ගැන හිතන්නෙම නැහැ. එහෙම නේද? ඒක නිසා අපි ලබන අවුරුද්දේ කරන්න ඉන්න පින්කම් ගැන හිතමු දැන් ඉඳලම. දැන් ඉඳලා මේ දේ වෙනුවෙන් ලෑස්ති වෙමු. එක රුපියල හරි ඒ වෙනුවෙන් දැන් ඉඳන්ම ඉතුරු කරමු. දැන් ඉඳන්ම අපේ හිතේ ශ්‍රද්ධාව ඇති කරගමු. හිත පිනෙන් පුරවගමු. එහෙම වුණාම ඔයාලගේ ජීවිත ඔයාලා හිතනවටත් වඩා ලස්සන වෙයි.
මම ලබන අවුරුද්දේ ලංකාවට එන්න ආසාවෙන් ඉන්නවා. ලංකාවේ ඉන්නකම් ලංකාවේ අගය කොච්චරද කියලා දැනුන්නේ නැති මට මේ වගේ රටකට ආවයින් පස්සේ ලංකාව කොච්චර මට වටිනවද කියලා තේරෙනවා. දැන් ලංකාවට එනකන් ඉන්නේ පිනක් දහමක් කරගන්න. ඉතින් දැන් ඉඳන්ම ලෑස්ති වෙනවා මේ විදිහට මම පින් කරනවා මේ විදිහට කරනවා කියලා මම ලෑස්ති වෙනවා. ඒ වගේම මං ආපස්සට හැරිලා බැලුවා මේ අවුරුද්දේ මම යහපත් විදිහට ජීවත් වුණාද කියලා. මොනවද මම කරගත්ත දේවල් කියලා. මම මේ අවුරුද්දේ තමයි මේ YouTube එක පටන් ගත්තේ. ගොඩාක් අයට මට පුළුවන් විදිහට මම ධර්මය බෙදුවා. මගේ ජීවිත අත්දැකීම් ඔයාලත් එක්කලා බෙදාගත්තා. ඒ දේවල් ගොඩාක් අයගේ ජීවිතවලට යහපත් විදිහට බලපෑවා. ගොඩාක් අයගේ ආශිර්වාදය මට හම්බ වුණා. මම මේ අවුරුද්දේ හරි සාර්ථකව ගත කරා. හැබැයි මගේ ජීවිතේ මට හිමිවීම විතරක් නෙමෙයි මේ අවුරුද්දේ ලැබුණේ. අහිමිවීම ලැබුණා, නිന്ദා පහස ලැබුණා, ප්‍රශංසා සේම. ඉතින් අපි හැමෝටම එහෙමයි. ප්‍රශ්න ඉවර වුණාම බණ දහම් වල නියැලෙන්න ඕනි කියලා හිතුවොත් මම නම් හිතන්නේ කවදාවත් අපිට ඒ දේ කරගන්න බැරි වෙයි. මොකද එක ප්‍රශ්නයක් ඉවර වුණාම තව ප්‍රශ්න කෝටියක් එනවා. ඒක නිසා හිතේ සැනසීම හැම වෙලාවෙම අහිමි වී යන කාලයක් මේ කාලේ. පුළුවන් තරම් අපේ හිත එකඟ කරගෙන පුළුවන් තරම් පින්දහම් කරගමු. අලුත් අවුරුද්දේ යශෝදරා මහරහත්වරුන් වහන්සේව ගෙදරට වඩම්මලා වන්දනාමාන කරන්න ජීවිත ලස්සන වේවි. ඒ වගේම බුද්ධ වන්දනාව පුළුවන් තරම් උපරිමයෙන්ම ජීවමාන සිතුවිල්ලෙන් කරන්න ජීවිත ලස්සන වේවි. පුළුවන් තරම් මෛත්‍රී භාවනාව වඩන්න ජීවිත ලස්සන වේවි. මම මේ ළඟදී දැනගත්ත දහම් කරුණක් ඔයාලත් එක්කලත් බෙදා ගන්න ඕනි කියලා හිතුණා. ඔයාලා දන්නවද ඇයි 3 වරක් සාදුකාරය දෙන්නේ කියලා? ඉස්සර ආච්චිලා නම් 4 වරක් සාදුකාරය දෙනවලු. ඒ කියන්නේ සාදු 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 කියලා අර 4 වෙනි සාදුකාරය චුට්ටක් අර දීර්ඝව කරනවලු. ඔයාලා දන්නවද ඇයි අපි එහෙම 3 වරක් සාදුකාරය දෙන්නේ 4 වරක් සාදුකාරය දෙන්නේ කියලා? මම නම් මේ ළඟක් වෙනකන් දැනන් හිටියේ නැහැ. පළවෙනි සාදුකාරයෙන් කියන්නේ කයේ සංවරභාවය. දෙවෙනි සාදුකාරයෙන් කියන්නේ වචනෙහි සංවරභාවය. තුන්වන සාදුකාරයෙන් කියන්නේ සිතෙහි සංවරභාවය. හතරවෙනි සාදුකාරයක් දෙනවා නම් ඒකෙන් කියන්නේ ත්‍රිවිධ සුචරිතය පෙන්වීම පිණිස කරන සාදුකාරය කියලා. මම ඇත්තටම හිතන් හිටියේ අපි මේ සාදුකාරය පවත්වන්නේ ගෞරවය පිණිස කියලා. හැබැයි මේ කරුණ දැනගත්ත වෙලේ ඉඳන් මට ඕන වුණා මේ දේවල්ත් එක්කලා බෙදා ගන්න. මොකද මං වගේ නොදන්න අයත් ඇතිනේ මේ කරුණ. ඉතින් අද ඉඳන් නොදන්න අයට මේ දේ දැනුවත්ව සාදුකාරය පවත්වන්න පුළුවන්. පුළුවන් තරම් අපි පින් කරමු. පුළුවන් තරම් මිනිසුන්ට යහපත විතරක් පතුරවමු. ඒ දේවල් අපිට අනිවාර්යයෙන්ම හම්බ වේවි. එහෙනම් ඔයාලා හැමෝටම බුදු සරණයි. ආයි වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම ආදරේ.